ආයිබෝවන් කියලා ගොඩක් ආදරෙන් අදත් මගේ යාළුවෝ ඔක්කොම මගේ channel එකට පිළිගන්නවා. ඉස්සෙල්ලාම ලබන්නා වූ සුබ අලුත් අවුරුද්ද සාමය සතුට පිරි වාසනාවන්ත නව වසරක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමදෙනාටම. මගේ අද රෙසිපි එක vegetable chopsy එකක්. ඉතින් මට හිතෙනවා මේ රෙසිපි එක ඔයාලගේ අවුරුදු මේසෙටත් ගොඩක් අලංකාරයක් ගෙන දේවි කියලා. ඔයාලත් හදලා බලන්න. හරිම රසයි, ගුණයි, ඒ වගේම හරිම අලංකාරයි අපේ කෑම මේසෙට මේ වගේ එකක් තියෙනකොට. අවුරුදු මාස කියන්නේ අපි වැඩිපුරම තෙල් කෑම කන, පැන් රස කෑම කන මාසයක්. ඉතින් මට හිතෙනවා මේ වගේ එකක් ඒ අතරට තියෙනවා නම් ගොඩක් හොඳයි කියලා. බලමු අපිට මොනවාද ඕන වෙන්නේ කියලා මේ vegetable chopsy එක හදන්න. මම ඒකට අරගෙන තියෙනවා මෙන්න මේ වගේ එළවලු bell pepper පාට දෙකකින් පොඩියට මේ වගේ කපාගෙන අරගෙන තියෙනවා. ඊට පස්සේ අරන් තියෙනවා broccoli මේ විදිහට පොඩියට කපාගෙන, cauliflower. ඒත් එක්කම මම අරන් තියෙනවා baby corn මෙන්න මේ විදිහට පොඩියට කපාගෙන, සුදු ලූණු පොඩියට ලියාගෙන තියෙනවා, corn flour ටිකක් අරන් තියෙනවා. ඒත් එක්කම ලුණු ටිකක් ලොකුවට මේ විදිහට කපාගෙන තියෙනවා. කැරටුත් මේ විදිහට හැඩයට කපලා, බෝන්චිත් මේ විදිහට පොඩියට කපලා තියෙනවා. ගෝවා මන් ටිකක් ලොකුවට අරගෙන තියෙන්නේ. ගෝවා ටිකක් ඉක්මනටම තැඹිලා යන නිසා. ඒත් එක්කම මම වතුර අරන් තියෙනවා, ලුණු, sesame oil, ඒත් එක්කම ගම් මිරිස්, soya sauce. ඔන්න ඔය ටික තමයි අපිට මේ රසම රස chopsy එක හදන්න අවශ්‍ය වෙන්නේ. ඉස්සෙල්ලාම පෑන් එකක් ලිපේ තියාගෙන ඒක ටිකක් රත් වෙනකොට මම මේ විදිහට ඔලිව් තෙල් එකතු කර ගන්නවා. තෙල් ටිකක් රත් වෙනකොට හීනියට කපාගත්තු සුදු ලුණු ටික මේ විදිහට එකතු කර ගන්නවා. සුදු ලුණු ටික තෙලේ ටිකක් මේ විදිහට බැදෙන්න තියා තියෙනවා. ඒක ටිකක් බැදීගෙන එනකොට අපි කපාගත්තු ලොකු ලුණු ටික එකතු කර ගන්නවා. ඒකත් මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඔයාලට මෙතනදී ඔයාලා කැමති එළවලු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මම දැන් කැරට් එකතු කර ගන්නවා. කැරට්, බෝන්චි වගේ දේවල් ටිකක් වෙලා තැම්බෙන්න ඕන හින්දායි ඉස්සෙල්ලම එකතු කරගන්න ඒවා. ඒකත් මේ විදිහට කලවම් කරගෙන කපාගත්තු බෝන්චි ටිකත් එකතු කරගන්නවා. ඔක්කොම හොඳින් දැන් කලවම් කරනවා. ටිකක් වහලා විනාඩි 2-3ක් මේක තැම්බෙන්න මෙහෙම තියා තියමු. විනාඩි කිහිපයකින් දැන් මේ ඇරලා බලන්නේ අපේ එළවලු භාගයට තැම්බිලා තියෙන්නේ. මම දැන් එකතු කර ගන්නවා broccoli, cauliflower, ඒවත් හොඳින් කලවම් කර ගන්නවා. දැන් මම ලුණු එකතු කර ගන්නවා රසය අනුව ලුණු දාගන්න. ඒත් එක්කම වතුර වලින් මම අරගත්තු වතුර ප්‍රමාණයෙන් 3 කාලක් විතර මම එකතු කර ගන්නවා. වතුර ටිකක් වැඩිපුර එකතු කර ගන්න. සෝස් ගොඩක් ඕනේ අය. දැන් මම ටිකක් මේක වහලා තඹ ගන්නවා. දැන් අපේ එළවලු සාමාන්‍ය ප්‍රමාණයකට තැම්බිලා තියෙන්නේ. මම මේ වෙලාවේ ගෝවා කොළ ටික එකතු කර ගන්නවා. ඒක එකතු කරන්නේ අන්තිමට ඉක්මනට තැම්බෙන නිසා. ඒත් එක්කම bell pepper, baby corn ටිකත් එකතු කරනවා. ඒවා වැඩි වෙලා තැම්බෙන්න ඕනේ නැති නිසා අන්තිමට එකතු කරන්නේ. lid එකෙන් වහලා අපි ටිකක් තැම්බෙන්න තියමු. ඒ අතරේ මම corn flour ටිකට වතුර ටිකක් මේ විදිහට එකතු කරලා ඒක හොඳින් දිය කර ගන්නවා. ඒක හොඳට දිය වුණාට පස්සේ soy sauce එකතු කර ගන්නවා.
ඒකත් හොඳින් කලවම් කරගන්නවා. දැන් ඇරලා බලන්න. අපේ එළවලු දැන් හොඳට තැඹිලා තියෙන්නේ. ගෝවා ටිකත් මැලවිලා ගිහිල්ලා. දැන් මම මේ වෙලාවේ හදාගත්තු කෝන් ෆ්ලවර් මිශ්‍රණය එළවලු වලට මේ විදිහට එකතු කරගන්නවා. ඒත් එක්කම ගම්මිරිස් එකතු කරනවා. ගොඩක් සැරට ඕන නම් ගොඩක් එකතු කරගන්න. සැර ගොඩක් ඕනේ නැත්නම් ටිකක් දාගන්න ගම්මිරිස්. මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න. හරිම සුවඳයි අපේ චොප්සිය දැන් නම්. දැක්කමත් ආස හිතෙනවා. ඉතුරු වතුර ටිකත් මම එළවලු එකට එකතු කරගත්තා. මොකද මම කැමති ටිකක් සෝස් තියෙන එළවලු ටික ගන්න. ඔයාලත් සෝස් ගොඩක් කැමති නම් වතුර ටිකක් වැඩිපුර එකතු කරගන්න. අන්තිමට මම මෙන්න මේ විදිහට උඩින් සෙසමි ඔයිල් ටිකක් එකතු කරගන්නවා. දැන් අපේ චොප්සි එක හරි ලිප ඔෆ් කරන්න. හරිම රසයි, හරිම සුවඳයි, දැක්කම ආසයි. ඔයාලටත් මං හිතනවා එහෙම ඇති කියලා. ඉතින් ළඟ එන අවුරුදු වලට මට හිතෙනවා ඔයාලගේ කෑම මේසෙටත් ගොඩක් වැදගත් වෙයි මේ වගේ චොප්සි එකක් හදාගන්න පුළුවන් නම්. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම රසයි, ගුණයි. ඉක්මනින් හදාගන්නත් පුළුවන්. හරිම ලේසි. ලොකු පොඩි කාටත් කන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා මටත් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මොකද යාළුවටත් වැදගත් වේවි මේ අවුරුදු මාසේ මේ වගේ රෙසිපි එකක්. ඒත් එක්කම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එකටත් subscribe වෙන්න, bell icon එකත් click කරලාම තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එන්නේ. වීඩියෝ එක අවසානයේටත් මම ආයෙත් ප්‍රාර්ථනා කරනවා ලබන්නා වූ නව වසර ඔබට ඔබගේ පවුලේ සැමට සාමය සතුට පිරි සුබ නව වසරක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මම නිලු.